ගෑණියෙක් නිසා ඉවසන්නේ. ඇයි යන්නේ දැන් එන්න? මේ අපේ ප්‍රාදේශ සභාවේ පවුලේ කට්ටිය, ප්‍රාදේශ සභා මන්ත්‍රීගේ පවුලේ කට්ටිය මේ අපේ ගෙදරට ඇවිල්ලා ගහනවා. අපිට තර්ජනය කරනවා, අපිට ගහනවා. මේ ගෑනු නිසා මං ඉවසගෙන ඉන්නවා. මේ නිපුණ ප්‍රාදේශ සභා මන්ත්‍රීතුමාගේ ඇයි මේ ගහනවා, අපිට ගහනවා. මේ අපේ ගේ ඇතුලේ ඉන්නේ. අපේ ගේ ඇතුලේ ඉන්නේ නිපුණ NPP මේ මාලිමාවේ ප්‍රාදේශ සභා මන්ත්‍රීගේ අම්මා, මේ අම්මා මේ නෝනා මේ නංගි. අන දැන් වාඩි වෙලා ඉන්න සැපට කුණු හarpෙන් බැන්නේ. දැන් හොඳට කතා කරන්න එපා. හොඳට කතා කරන්න එපා. ඇයි වාඩි වෙන්නේ? නැගිටින්න, නැගිටින්න. අපේ පුටු වල වාඩි වෙන්න බෑ ඔයාලට. නැගිටින්න. එළියට බහින්. මගේ ගෙදරින් එළියට බහින්න. ඔහේ මන්ත්‍රී නෙමෙයි ජනාධිපති වුණත් අයියා මට වැඩක් නෑ. එළියට බහින්. නංගි. මට එළියට බහින්න එපා. මගේ ගෙදරින් එළියට බහින්න. නෑ, එහෙම නෙමෙයි යන්නේ. මගේ ගෙදරින් එළියට බහින්න. මේක දැම්මේ කවුද? නෑ කියන මේක දැම්මේ. මගේ ගෙදරින් එළියට බහින්න. ඉතින් මේක බලන්න. මොනවයි කියලා තියෙන්නේ? අපිට බලයන් බොරු කියන්නේ නැතුව. දැන් කොහොමද කෑම කන ගමේ උම්මයි. හොඳටම ඒතර ඉතින් මොකද්ද? හොඳටම කරේ ගමේ මන්ත්‍රී කෑම ගැන කොහොම දන්නේ නෑ කොහොමද? ඔව්. මේ දන්නේ නැහැ කියලා කිව්වා. ඔහෙ ගිහිල්ලා නිපුණ ගැන් අහන්න. ඊයේ උදේ ගම් වතුර ආපු දවසේ ඉඳලා තාමත් මම ඇහැට දැකලා නෑ මේ මනුස්සයා. මුල් දවසේ අපේ ගේ- උන් ගිහිල්ලා අන්තිම නෑ මේව කරන. උඹ ඔහොම දේශපාලනය කරන්න. අපි දේශපාලනය කරන්න අපිට ඕන විදිහට. අපි දේශපාලනය කරේ නෑ ගමේ කවදාවත්. හරිද? අපි කියන්නේ හොයලා බලන්න ඕනේ කියලා. අනිත් එක මේ පෝස්ට් එකක් තාම පොඩ්ඩක් ඉන්න, පොඩ්ඩක් පොඩ්ඩක් පොඩ්ඩක්. කුණු හarp මොනවත් වැඩක් නෑ. ඕගොල්ලෝනේ මගේ ගෙදරට ආවේ කවුද? මගේ ගෙදරට ආවේ කවුද ගහන්න තර්ජනය කරේ? මේ ගෑණි තනියෙන් ගෙදර ඉන්නකොට ගෑනු තුන් දෙනා ඇවිල්ලා මේ ගෑණිට වැන්නේ නැද්ද? මේකේ කටුකරෝස වගේ මොනවද කියෙව්වේ ඇවිල්ලා ඈ? මේ අය නෙවෙයිද ගැහුවේ? ගැහුවේ කවුද? ගෑනු වෙලා ගැහුවේ කවුද මට? ගෑනු ලැජ්ජ නැද්ද ගෑනුන්ට? තමුසෙලාගේ ආත්ම ගෞරවය තියාගෙන ඉන්න. ඒක කුණු හarp කිව්වේ ඇයි? අතන කියන්න එපා අම්මට කුණු හarp කිව්වත් එක පහුගිය දවස්වල පහුගිය එළියට බහින්න, එළියට බහින්න. අම්මලා කියලා. එළියට බහින්න. එළියට බහින්න, එළියට බහින්න. එළියට බහින්න. මගේ ගෙදරින් එළියට බහින්න. මගේ ගෙදරින් එළියට බහින්න. මේ ටීචර් කෙනෙක්, මේ ටීචර් කෙනෙක්, මන්ත්‍රී, මේ මාලිමා මන්ත්‍රීගේ පවුලේ අය තාමත් යන්නේ නෑ අපිට ගහන්නමයි හදන්නේ. මේ මාලිමා මන්ත්‍රීතුමාගේ. හරිද? මේ ඔන්න බලා ගන්න. ඔන්න බලා ගන්න. මේ ගෙදරට Facebook එකේ දාපු එක කමෙන්ට් එකකට ඇවිල්ලා මේ වෙන්නේ Facebook එකේ. එතකොට මේගොල්ලොන්ට මේක දරා ගන්න බැරි නම්, මේක දරා ගන්න බැරි නම් මේගොල්ලොන්ට කොහොමද දේශපාලනය කරන්නේ? ඈ කොහොමද දේශපාලනය කරන්නේ? ඈ ටීචර් කෙනෙක්, ටීචර් කෙනෙක්. ඔව් මම ටීචර් කෙනෙක්. ඔයා මට කියන්න බැහැ..